රිවිව් බෑ එක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. අද අපි අරන් ඇවිල්ලා තියෙන්නේ i8 Pro Max ස්මාර්ට් වොච් එක. මේක මිලදී ගත්තේ කාල්ටන් හෝල්ඩින්ග්ස් කියන Facebook page එක හරහා. මේකේ box එක එහා පොඩ්ඩක් බැලුවොත් මේකේ generation 2 කියලා ස්ටිකර් එක සඳහන් වෙලා තියෙනවා. ඒ වගේම මෙතන ස්මාර්ට් වොච් එක ෆෝන් එකත් එක්ක කනෙක්ට් කරන්න පුළුවන් ඇප් එකේ ලෝගෝ එක සඳහන් වෙලා තියෙනවා. box එකේ අනිත් පැත්ත බැලුවොත් පැහැදිලි යමක් එහෙම විශේෂ යමක් සඳහන් වෙන්නේ නැහැ. පිටිපස්සේ බැලුවොත් මේඩ් ඉන් චයිනා සඳහන් වෙලා තියෙනවා. ඒ වගේම කාල්ටන් හෝල්ඩින්ග්ස් ආයතනයෙන් ආපු ස්ටිකර් එක වොරන්ටි ස්ටිකර් එක සඳහන් වෙනවා. අපි මේක අන්බොක්ස් කරලා බලමු. මේ විදිහට තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකේ ස්මාර්ට් වොච් එකට අදාළ මැනුවල් එක තියෙනවා චයිනීස් ලැන්ග්වේජ් එකකින්. ඒ වගේම ඉංග්‍රීසි ලැන්ග්වේජ් එකකින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒකෙත් මේ වොච් එක සම්බන්ධ විස්තර සඳහන් වෙනවා. ඒ වගේම මේකේ අපි එකින් එක බැලුවොත් වොච් එකේ ස්ට්‍රැප්ස් මේ විදිහට බලා ගන්න පුළුවන්. අතර මේවා ගොඩක් හයියි. ඒ නිසා ඩියුරබිලිටි ගොඩක් හොඳ වෙයි කියලා හිතෙනවා. ඒ වගේම මේක කලර්ස් තුනකින් වොච් එක කලර්ස් තුනකින් ඔයගොල්ලන්ට මිලදී ගන්න පුළුවන්. බ්ලැක් කලර්, ඒ වගේම බ්ලූ කලර්, වයිට් කලර් කියන විදිහට. අතන මට සමහර වෙලාවට හිතෙනවා මේක ස්ට්‍රැප් එක කස්ටමයිස් කරගන්න පුළුවන් වෙයි කියලා. ඉන්ටර්නෙට් එකේ තියෙන සමහර ස්ට්‍රැප්ස් අපිට මිලදී ගන්න පුළුවන් ඉතාලම අඩු මුදලකට. එතකොට අපිට අවශ්‍ය විදිහට මේ ස්ට්‍රැප්ස් රිමූව් කරලා චේන්ජ් කරලා අපිට වොච් එක තමන්ට කැමති විදිහට කස්ටමයිස් කරගන්න පුළුවන්. ඒ වගේම මේ තියෙන මේකේ වයර්ලස් charger එක වයර්ලස් charger එකේ පින් දෙක මෙතන තියෙනවා. ඒ වගේම මේකේ කලින් ඒවාට වඩා පොඩි වෙනසක් තියෙනවා. ඒ තමයි මේකේ වයර්ලස් pad එක USB mail කනෙක්ට් එකට කෙලින්ම සම්බන්ධ වෙලා තියෙනවා. වයර් එකක් මේකේ නැහැ. ඒ නිසා අපිට සිද්ධ වෙනවා මේක වෝල් ඇඩැප්ටර් එකට කෙලින්ම සම්බන්ධ කරලා charge කරන්න. එහෙම නැත්නම් USB female කේබල් එක කරහා මේක සම්බන්ධ කරලා අපිට මේසයක් උඩ ඒ වගේ අපිට අවශ්‍ය තැනක තියලා charge කරන්න පුළුවන්. ඊළඟට මේක මේන් පාර්ට් එක ගත්තොත් වොච් එක මේකේ මේන් ඩිවයිස් එක අපි මේකේ තියෙනවා ඒගොල්ලෝ දාලා ස්ක්‍රැච් ප්‍රොටෙක්ෂන් කවර් එකක්. අපි මේක මේ විදිහට අයින් කරගමු. මේ පැත්තට තියෙනවා. එතන මේක බැලුවොත් එහෙම මේකේ මිලත් එක්ක බැලුවොත් එහෙම මේකට ගොඩක් හොඳ අප්මාකට් ලුක් එකක් මේගොල්ලෝ දෙන්න උත්සාහ කරලා තියෙනවා. එතන අපි දන්නවා චයිනීස් වොච් එකක් සාමාන්‍යයෙන් අපි ගන්න බයයි. මොකද ඒකේ ඩියුරබිලිටි එක ඒ වගේ දේවල් අපි ගොඩක් වෙලාවට හිතන්නේ ගොඩක් අඩු පැත්තෙන්. නමුත් Apple Watch එකක් ස්මාර්ට් වොච් එකක් ගත්තාම ගොඩක් මිලෙන් අධිකයි. ඒ නිසා අපිට මේ ෆීචර්ස් සමහර වෙලාවට අපේ ජීවිත කාලය තුලතම අත්දකින්න වෙන්නේ නැහැ. ඉතින් අපිට පුළුවන් මේගොල්ලෝ මේ දීලා තියෙන ෆැසිලිටිස් එක අපිට අඩු මුදලකට ස්මාර්ට් වොච් කියන සංකල්පය යම් තාක් දුරකට අත්විඳින්න එක්ස්පීරියන්ස් කරන්න අපිට පුළුවන් වෙලා තියෙනවා. ඇත්තට මේකේ H2H ඩිසයින් එකකට මේගොල්ලෝ අසන්න මේක නිර්මාණය කරලා තියෙනවා. ඒ වගේම ක්‍රවුන් බටන් එක තියෙනවා, සයිඩ් බටන් එක තියෙනවා. මේ පැත්ත බැලුවොත් එහෙම charger එකට සම්බන්ධ වෙන පින් දෙක මෙතන තියෙනවා. ඒ වගේම මේ හරියේ sensors අඩංගු වෙලා තියෙනවා. මේක ගහලා තියෙනවා aluminium and ceramic case. කියන්නේ මේක නිෂ්පාදනය කරලා තියෙන්නේ alloy case එකක තමයි මේක දාලා තියෙන්නේ. අතර මේකේ මිලත් එක්ක ගත්තාම සාමාන්‍යයෙන් ග්‍රෑම් 50ක් වගේ බර තියෙන තාම හොඳ ක්වොලිටි එකක් තියෙන වොච් එකක් වගේ මේක නිර්මාණය කරලා තියෙනවා. අපි මේක ඔන් කරලා බලමු.
මේ විදිහට තමයි මේක අපිට දාගන්න පුළුවන් වෙන්නේ. මේ විදිහට. එතකොට මේ අපිට මේකේ සයිඩ් බටන් එක යූස් කරලා මේකේ අපිට අවශ්‍ය ආකාරයට ඉන්ටර්ෆේසස් චේන්ජ් කරගන්න පුළුවන්. ඒක ඉන්ටර්ෆේසස් වලට එක ෆීචර්ස් අඩංගු වෙලා තියෙනවා. ඒ කියන්නේ footsteps, weather, clock එකේ minutes, hour, ඒ වගේ ඒවා. ඊට පස්සේ එක designs, photos, ඒ වගේ දේවල් අපිට මේකේ චේන්ජ් කරගන්න පුළුවන්. ඉතින් එකම watch එකක් ඇතුලේ ඉන්ටර්ෆේසස් කිහිපයක් අඩංගු වෙලා තියෙනවා. ඒ වගේම මේකේ තියෙන විදිහට ඇප් එකත් එක්ක ෆෝන් එක කනෙක්ට් කරලා අපිට පුළුවන් මේකට අලුත් ඉන්ටර්ෆේසස් ඩවුන්ලෝඩ් කරගන්න, ෆෝන් එකත් එක්ක මර්ජ් කරගන්න. අපි බලුවොත් එහෙනම් මේකේ ඇතුළට ගිහිල්ලා මේකේ උඩ ඉඳන් අපි පහළට ස්වයිප් කරොත් එහෙම මේකේ නොටිෆිකේෂන් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම පහළ ඉඳන් උඩට අපි ස්වයිප් කරොත් එහෙම Bluetooth, ඊට පස්සේ මේකේ gesture එක වෙනස් කරන icons, ඊට පස්සේ footsteps, මේකේ brightness වෙනස් කරන ඒවා, ඊට පස්සේ watch එක සම්බන්ධ information, ඒ වගේම ඒ වගේ features කීපයක් අපිට මේකෙන් බලා ගන්න පුළුවන්. පැත්තට ස්වයිප් කරොත් එහෙම ඒත් ඉන්ටර්ෆේසස් මාරු වෙනවා. මේවත් ඒ වගේ. එතකොට අපිට මේක ඇතුළට ගියොත්, ඒ කියන්නේ මේ ස්ක්‍රෝල් බටන් එක, ඒ කියන්නේ එහෙම නැත්නම් මේ ක්‍රවුන් බටන් එක අපි ප්‍රෙස් කරොත් අපිට මේකේ අයිකන්ස් බලා ගන්න පුළුවන්. ඇත්තටම මේකේ අපි හිතුවට මේක චයිනීස් කියලා. මේක ඇත්තටම මේ හැන්ඩලිං ඉතාම පහසුවෙන් අපිට කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් Apple Watch එක වගේම. ඒකට අපි මේක බැලුවොත් එහෙම ෆෝන් බුක් එක තියෙනවා. එහෙම ඩයල් කරන්න පුළුවන් අපිට. ඒ වගේම Twitter, Facebook, ප්‍රොෆයිල් ලොක් වෙන්න බෑ. නමුත් නොටිෆිකේෂන් අපිට ගන්න පුළුවන්. ඒ වගේම මියුසික් කන්ට්‍රෝල් ෆෝන් එකත් එක්ක මේක කනෙක්ට් කරලා අපිට කරන්න පුළුවන්. ඒ වගේම අපි මේක බැලුවොත් අපිට පුළුවන් මේකේ දීලා තියෙනවා සෙන්සර්ස් කීපයක් මේ විදිහට. එතකොට අපිට පුළුවන් මේකේ අපේ heart rate එක, ඒ වගේම blood oxygen level එක, ඒ වගේම අපේ blood pressure එක, ඒ වගේ දේවල් මේකෙන් බලා ගන්න පුළුවන්. ඒතර මේක ගොඩක් ප්‍රයෝජනවත් අපිට. ඒ වගේම මේක ස්පෝර්ට් මෝඩ් එක හරහා අපිට විවිධ අවස්ථාවල රනින් වලදී, ඊට පස්සේ වෝකින් වලදී, ඒ වගේ දේවල් වලදී අපේ කැලරි කන්සම්ප්ෂන් එක, ඒ වගේ දේවල් බලා ගන්න පුළුවන්. ස්ටොප් වොච් එක, ඒ වගේ ගොඩක් දේවල්, ගොඩක් ෆීචර්ස් මේකේ අන්තර්ගත වෙනවා. වෙදර් එක ෆෝන් එකත් එක්ක කනෙක්ට් කරාම අපිට ෆෝන් එකේ තියෙන වෙදර් අප්ඩේට්ස් මේකට ගන්න පුළුවන්. ඒ වගේම මේක මේ ෆෝන් මේ වොච් එක බැලුවොත් එහෙම අපිට අඟල් 1.75ක පික්සල් 240 by 240 ෆුල් ටච් ඩිස්ප්ලේ එකක් මේකට හම්බ වෙලා තියෙනවා. ඇත්තටම මේකේ ඩිස්ප්ලේ ක්වොලිටි එක ගොඩක් හොඳයි. මේකේ බ්‍රයිට්නස් අපි වැඩි කරොත් ආලෝක තත්ත්වය යටතේ ගොඩක් හොඳ බ්‍රයිට්නස් එකක් අපිට සාමාන්‍යයෙන් මේ වගේ ප්‍රයිස් එක තියෙන වොච් එකකින් ලබා ගන්න බැරි විදිහේ උපරිම මේගොල්ලෝ දෙන්න උත්සාහ කරලා තියෙනවා. ඒ වගේම මේ වොච් එකේ අපි බලුවොත් එහෙම මිලි ඇම්පියර් 240ක බැටරි එකක් තියෙනවා. ඒ නිසා අපිට සාමාන්‍යයෙන් ෆුල් චාර්ජ් කරලා දවස් දෙකක් තුනක් වගේ කාලයක් යූසේජ් එක අනුව පාවිච්චි කිරීමේ හැකියාවක් අපිට හම්බ වෙනවා. ඒ වගේම මේක Android, iOS දෙකම සපෝට් කරනවා. ඒ අපිට ඇප් එක මේක QR කෝඩ් එක ස්කෑන් කරලා හරි, එහෙම නැත්නම් App Store එක හරි ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ වගේම මේක Bluetooth 3 and above සපෝට් කරනවා. ඒ නිසා මේක ෆෝන් එකත් එක්ක කනෙක්ට් කරලා අපිට ඒ හරහා එන ෆීචර්ස් ඔක්කොම අත්විඳින්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට පුළුවන් මේකේ කෝල් එක ඇක්සෙප්ට් කරන්න, කෝල් එක රිජෙක්ට් කරන්න, කෝල් එක ඩයල් කරන්න, ඒ වගේ හැකියාව අපිට මේකේ හම්බ වෙනවා. ඒ වගේම ෆෝන් එකේ තියෙන මියුසික් කන්ට්‍රෝල් කිරීමේ හැකියාව අපිට හම්බ වෙනවා. අපි ෆෝන් එකත් එක්ක ඇප් එකත් එක්ක මේ වොච් එක කනෙක්ට් කරලා එන වීඩියෝ එකක් අපි පස්සේ අරන් එන්න බලාපොරොත්තු වෙනවා.
ඒ වගේම මේකේ Bluetooth පහසුකම හරහාම මේකේ Facebook Messenger ඒ වගේම ආඩන messages ඒ වගේ notification push notification එකක් විදිහට ෆෝන් එකට එන notification අපිට ෆෝන් එක ළඟ නැති වුණත් Bluetooth හරහා කනෙක්ට් වෙලා තියෙද්දි watch එක හරහා බලා ගැනීමේ හැකියාව අපිට හම්බ වෙලා තියෙනවා. ඒ වගේම මේකේ inbuilt microphone එකක් වගේම speaker එකක් තියෙනවා. ඒ නිසා අපිට මේකෙන් ටෙලිෆෝන් කන්වර්සේෂන් එකක් කරගෙන යන්න පුළුවන්. ඒ කියන්නේ අපිට මේකෙන් කතා කරන්න වගේම අහුම්කම් දෙන්නත් හැකියාව මේගොල්ලෝ අපිට ලබා දීලා තියෙනවා. නමුත් මේකේ voice control පහසුකම නම් අන්තර්ගත වෙන්නේ නැහැ. ඒ වගේම මේක multi languages support කරනවා. නමුත් සිංහල language එක අපිට ගන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඒ වගේම මේකේ ස්පෝර්ට් මෝඩ් එකේ footsteps pedometer ඒ වගේ දේවල් තියෙනවා. ඊට පස්සේ calorie consumption අපිට බලා ගන්න පුළුවන්. sedentary reminders ඒ කියන්නේ අපි කොච්චර වෙලාවක් වාඩි වෙලා ඉන්නවද වගේ දේවල් ඒවා reminders විදිහට අපිට ගන්න පුළුවන්. ඊට පස්සේ sleep monitoring ඊට පස්සේ මේකේ two way search ඒ කියන්නේ අපිට ෆෝන් එක හරහා watch එක තියෙන තැනත් watch එක හරහා ෆෝන් එක තියෙන තැනත් අපි ඒ දේවල් ඉස්සරහට ගේන්න බලාපොරොත්තු වෙන තවත් වීඩියෝ එකකින් හොයා ගැනීමේ හැකියාව අපිට හම්බ වෙනවා එලාම් එකක් වැදීම හරහා. ඒ වගේම මේකේ අන්තර්ගත නොවන ඒ වගේනේ අපි ගොඩක් වැලියු කරලා තියෙන Apple Watch ඊළඟට Samsung Watch වගේ අන්තර්ගත නොවෙන්න අන්තර්ගත වෙන SIM slot එකක් මේකේ දකින්න හැකියාව ලැබෙන්නේ නැහැ. ඒ වගේම internal storage එකක්වත් GPS පහසුකමවත් අපිට දකින්න ලැබෙන්නේ නැහැ. ඒ කියන්නේ මේක හරහා අපිට ඉන්ටර්නෙට් සර්ෆ් කරන්න ඒ වගේ හැකියාවල් ලැබෙන්නේ නැහැ. නමුත් අපි මේක සම්බන්ධ කරොත් මේ විදිහට මේ විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ. අතරම මේ watch එක සාමාන්‍යයෙන් මේ වෙළඳ පොළ තත්ත්වයට යටතේ මේ මිල යටතේ අපිට ස්මාර්ට් වොච් එක තියෙන එක්ස්පීරියන්ස් එක අත්විඳින්න පුළුවන් හොඳම වොච් එකක් විදිහට හඳුන්වලා දෙන්න පුළුවන්. ඔයගොල්ලන්ට මේ වොච් එක මිලදී ගන්න අවශ්‍ය නම් මම මිලදී ගත්ත තැන විස්තර ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ කැමති නම් මේ වීඩියෝ එකට ලයික් කරන්න, subscribe කරන්න. අපි දිගටම මේ වගේ රිවිව්ස් ඒ කියන්නේ සාමාන්‍ය අපි වගේ ජනතාවට අත්විඳින්න පුළුවන්, භුක්ති විඳින්න පුළුවන් මිලෙන් ඉතා අඩු නමුත් තා හොඳ ෆීචර්ස් තියෙන දේවල් අපි ඉස්සරහට අරගෙන යන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම මේ වොච් එක ෆෝන් එකත් එක්ක කනෙක්ට් කරලා ගන්න පුළුවන් එක්ස්පීරියන්ස් එක ඒ වගේම අපිට කරන්න පුළුවන් චේන්ජස් සම්බන්ධ වීඩියෝ එකක් අපි ඉස්සරහට කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම රිවිව් ෆෙයා කියන්නේ ඔයගොල්ලන්ට වොච් ඒ වගේම ඉලෙක්ට්‍රොනික ඩිවයිසස් විතරක් නෙවෙයි ලංකාවේ තියෙන හැම දෙයක් ගැනම ඒ කියන්නේ අපිට අත්විඳින්න පුළුවන් හැම දෙයක් ගැනම රිවිව්ස් අපි ඔයගොල්ලන්ට ඉස්සරහට අරන් ඉන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපිත් එක්කම රැඳී ඉන්න. තවත් මේ වගේම වීඩියෝ එකකින් අපි සම්බන්ධ වෙමු. බොහොම ස්තුතියි.